ඔයා නොදන්න පළාතක ගමනක් ගිහින් ඉන්නකොට ඔයා වාහනේ ඩ්‍රයිව් කරගෙන යන ගමන් වාහනේ ඉන්න කට්ටියටම පොඩි බඩගින්නක් හැදෙනවා. එතකොට ඔයා මේ පළාත දන්නෙත් නැහැ, අහන්න කෙනෙකුත් නැහැ. ටිකක් ට්‍රැවල් නම් ඔයාට කෑම කඩයක් එහෙම නැත්නම් හොඳ රෙස්ටුරන්ට් එකක් හොයාගන්න ඕනි නම් ඔයාට ටක් ගාලා මතක් වෙන ඩිවයිස් එක තමයි ඔයාගේ අතේ තියෙන මොබයිල් ෆෝන් එක. ඔයා මොබයිල් ෆෝන් එක අරගෙන ඔයාට කියන්න පුළුවන් okay Google find me a nice restaurant nearby කියලා. ඉතින් එතකොට Google ට පුළුවන්කමක් තියෙනවා මේ වටේ තියෙන ලස්සන හොඳට කෑම තියෙන රෙස්ටුරන්ට් ටිකක් ඔයාට හොයලා පෙන්නන්න. I found a few restaurants near you. මේ දැන් මම කියපු එක අරගෙන එයාමට ලස්සන රෙස්ටුරන්ට් ටිකක් හොයලා පෙන්නවා. ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් ඔයාගේ ඩෙස්ක්ටොප් කම්පියුටරේ වුණත් ඔයාට මොකක් හරි ව්‍යාපාරයක් ගැන දැනගන්න ඕනි කියලා හිතන්නකෝ. එහෙම නැත්නම් මොකක් හරි දෙයක් ගන්න ඔයාට ශ්‍රී ලංකාවේ ඇතුළත මිලදී ගන්න ඕනේ වෙනවා ටීවී එකක්. ඉතින් එතකොට මේ ටීවී එකක් මිලදී ගන්න සර්ච් කරාට පස්සේ ඔයාට වෙළඳ ආයතන ගොඩාක් හොයාගන්න පුළුවන්. ළඟම තියෙන ඉස්කෝලේ මොකද්ද? ළඟම තියෙන එහෙම නැත්නම් මෙන්න මේ වෙළඳ ආයතනයේ ශාඛාව උදාහරණයක් විදිහට අපි හිතමු ටිකක් ලොකු වෙළඳ ආයතනයක් ශාඛා ගොඩක් තියෙන KFC එක වගේ රෙස්ටුරන්ට් එකක් කියලා. ළඟම තියෙන රෙස්ටුරන්ට් එකේ ටෙලිෆෝන් නම්බරේ ඒකේ වෙබ්සයිට් එකක් තියෙනවා නම් මේ හැමදේම ඔයාට හොයාගන්න පුළුවන් ඉන්ටර්නෙට් එකේ Google එකේ සර්ච් කරලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාටත් ව්‍යාපාරයක් තියෙනවා නම් උදාහරණයක් විදිහට ඒක ඔන්ලයින් කරන ව්‍යාපාරයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ෆිසිකල් ප්ලේස් එකක් තියෙන ඔයා ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න පුළුවන් පොඩි ස්ටුඩියෝ එකක් තියෙන. එහෙම නැත්නම් ඔයා ගාව සිල්ලර කඩයක් ග්‍රොසරි ස්ටෝර් එකක් තියෙනවා, කමියුනිකේෂන් එකක් තියෙනවා. එහෙම නැත්නම් මොනෑම හෝ ඔයා ව්‍යාපාරයක් කරනවා නම් ඔයාගේ ව්‍යාපාරෙත් මෙන්න මේ විදිහට Google එක හරහා මිනිස්සු අතරට අරන් යන ඔන්ලයින් ප්‍රසන්ස් එක වැඩි කරන්න ඔයාට පුළුවන්කම තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු ඒ ගැන. ඉතින් අපි ඇමරිකාව ගැන ඉස්සෙල්ලා කතා කළොත් ඇමරිකාවේ ඉන්න ජනගහනයෙන් 97%ක් විතර මොනවා හරි දෙයක් මිලදී ගන්න කලින් හරි මිලදී ගත්තට පස්සේ හරි ඒ ගැන ඔන්ලයින් සර්ච් කරනවා කියලා ඔයාට ඉන්ටර්නෙට් එකේ හොයාගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ මේ රිසර්ච් වල තියෙන වාර්තාවෙන් බැලුවොත් පොඩ්ඩක් ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා බලන්න. හැබැයි ඇමරිකාව ගැන අපි එහෙම දැනගත්තට අපිට ශ්‍රී ලංකාවේ මේ ගැන හරි සංගණනයක් කරලා නැහැ කොච්චර පිරිසක් ඔන්ලයින් සර්ච් කරනවද කියලා. හැබැයි ඔයාට දල වශයෙන් හිතා ගන්න පුළුවන් වර්තමානයේ ඉන්න හැමෝ අතේ වගේ මොබයිල් ෆෝන් එකක් තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට මොනවා හරි දෙයක් මිලදී ගන්න ඕනේ වුණොත් ඒගොල්ලෝ අනිවාර්යෙන්ම පොඩ්ඩක් Google එකට ගිහිල්ලා සර්ච් කරලා බලනවා මේක අඩු මිල කොහෙද තියෙන්නේ, එහෙම නැත්නම් මේක ගන්න හොඳම ෂොප් එක කොහෙද තියෙන්නේ, මේකට හොඳම වොරන්ටි දෙන්නේ කොහෙද වගේ දේවල් ඒගොල්ලෝ පොඩ්ඩක් සර්ච් කරලා බලනවා. ඉතින් මෙන්න මේ විදිහට ඉන්ටර්නෙට් එකේ සර්ච් කරද්දී උදාහරණයක් විදිහට ඔයාගාව තියෙන්නේ මොබයිල් ෆෝන් විකුණන ෂොප් එකක් නම් ඔයාගේ මොබයිල් ෆෝන් ෂොප් එක මේ විදිහට Google එකේ ඇපිය වුණොත් එහෙම ඔයාගේ මොබයිල් නම්බරයට කට්ටිය කතා කරන්න තියෙන ප්‍රවණතාවය. ඒ වගේම ඔයාට එතනින් රේටින්ග්ස් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ ෂොප් එකට ඇවිල්ලා මොබයිල් ෆෝන් මිලදී ගත්තා, එහෙම නැත්නම් මොබයිල් ෆෝන් එකක් රිපෙයාර් කරගත්තාට ඒගොල්ලන්ගේ කස්ටමර් එක්ස්පීරියන්ස් එක කියලා තරු 5කින් තරු 1 ඉඳන් 5 වෙනකන් රේටින් එකක් ඔයාට දීලා ඔයාගේ සර්විස් එක කොහොමද කියලා රේට් කරලා යන්නත් පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට රෙස්ටුරන්ට් එකක් ගැන එහෙම ඕගොල්ලෝ සර්ච් කරලා බැලුවොත් එහෙම ඕගොල්ලන්ට පේනවා ඉතින් සමහර ෆොටෝස් දාලා තියෙනවා මේ රෙස්ටුරන්ට් එකේ මෙන්න මෙහෙම කෑම තිබ්බා, මෙන්න මේ ඩිෂ් තමයි අපිට හම්බුනේ, කෑම හොඳයි, ස්ටාෆ් එක හොඳයි කියලා. ඒ වගේම සමහරව දාලා තියෙනවා මේ රෙස්ටුරන්ට් එකේ අපිට එච්චර හරි ගියේ නෑ, කෑම එකත් හරි ගියේ නෑ, නිවිලා තමයි ආවේ, ගොඩක් පරක් වුණා. ඒකින්ද මට දෙන්න පුළුවන් 1 star rating එකක් වගේ නරක රේටින් උත් තියෙනවා. ඉතින් මේ රේටින් ඔක්කොම කම්බයින් කරලා ඕවර්ऑल රේටින් එකක් වෙන්නනවා අපේ ෂොප් එක එහෙම නැත්නම් අපේ ව්‍යාපාරය කොච්චරක් මිනිස්සු කැමතිද. ඒ කියන්නේ 1.0 වල ඉඳලා 5.0 වෙනකන්, ඒ කියන්නේ හොඳටම හොඳයි කියන එක වෙනකන් අතරමැද තියෙන රේටින්ග්ස් අපිට ගොඩක් බලා ගන්න පුළුවන්. ලංකාවේ තියෙන බහුතරයක් ව්‍යාපාරික ස්ථාන මෙන්න මේ විදිහට Google එකට ඇඩ් කරලා තියෙනවා. ඉතින් අපිට දැන් ඕනේ අපේ ව්‍යාපාරය මේ විදිහට Google එකට ඇඩ් කරගන්නනේ. ඉතින් ඒක කරගන්න ගොඩක් අමාරු නෑ. ඔයගොල්ලන්ට බොහොම ලේසියෙන් ඔයගොල්ලන්ගේ ව්‍යාපාරික ස්ථානයත් Google Map එකේ පෙන්වන විදිහට මේ විදිහට රේටින්ග්ස් ගන්න විදිහට ඔයගොල්ලන්ගේ බිස්නස් එකත් Google එකට ඇඩ් කරලා Google එකේ ඔයගොල්ලන්ගේ බිස්නස් එක මැනේජ් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් එහෙනම් අපි යමු කොහොමද ඒක කරන්න කියලා බලන්න. ඉතින් ඔයාගේ බිස්නස් එක ඔයාලට Google එකට ඇඩ් කරන්න ඕන නම් ඔයා ඉස්සෙල්ලා වෙන්න ඕනේ google.com/business කියන මෙන්න මේ URL එකට. ඉතින් මෙන්න මේ URL එකට ගියාම ඔයාලට මෙන්න මෙහෙම තමයි පෙන්වන්නේ. ඉතින් මෙන්න මෙතනින් ඔයාගේ බිස්නස් එක ඇඩ් කරගන්න නම් ඔයා ඉස්සෙල්ලාම manage now කියන එක ක්ලික් කරන්න ඕනේ. manage now කියන එක ක්ලික් කළාට පස්සේ ඔයාලට කියනවා ඔයාගේ බිස්නස් එකේ නම ටයිප් කරන්න කියලා මෙතනින්. ඉතින් මම නමක් මෙතනින් ටයිප් කරගන්නම්කෝ. ඉතින් ළමයි මේ විදිහට නමක් ටයිප් කළාට පස්සේ ඒ නමට අදාළව බිස්නස් එකක් මේ වෙද්දි Google අඳුරන්නේ නැත්නම් ඔයාට කියනවා මෙන්න මේ විදිහට පෙන්නනවා create a business with this name කියලා. ඉතින් එතකොට අන්න ඒක ක්ලික් කරන්න ඕනේ. ඉතින් එන්න එක ක්ලික් කරාට පස්සේ බිස්නස් එකේ name එක පෙන්නනවා. ඉතින් name එක හරියටම හරිනම් හරි කියලා ඔයාලට next කරන්න පුළුවන්. next කරාට පස්සේ ඒගොල්ලෝ අහනවා බිස්නස් එකේ කැටගරි එක මොකක්ද කියලා. ඉතින් ළමයි මෙතන බිස්නස් කැටගරි එක උදාහරණයක් විදිහට හිතන්නකෝ අපි මේක ડોක්ටර් කෙනෙකුට හදන්න කියලා. ඉතින් ඔයාලට මෙතන ડોක්ටර් කියලා තෝරන්න පුළුවන් බිස්නස් කැටගරි එක.
එහෙම නැත්නම් හිතන්නකො අපි මේක හදන්නේ හොස්පිටල් එකකට කියලා. හොස්පිටල් කියලා තෝරන්න පුළුවන්. ඉතින් ළමයි ඒ විදිහට ඔයාගේ බිස්නස් එකට අදාළ කැටගරි එක හරියටම තෝරලා දෙන්න. ඉතින් මම මෙතනින් මට අදාළ කැටගරි එක හරියටම තෝරගන්නවා. ඉතින් ඊට පස්සේ ළමයි කැටගරි එක හරියට තෝරගත්තට පස්සේ ඔයාලට ආයිත් මේක next කරන්න පුළුවන්. next කරාට පස්සේ do you want to add a location customers can visit a like store office කියලා. ඒ කියන්නේ ළමයි ඔයාගේ බිස්නස් එක මේක ඔන්ලයින් බිස්නස් එකක් නෙමෙයි නං. ඒ කියන්නේ ඔෆිස් එකක් නැතිව නිකන් ඔන්ලයින් කරන බිස්නස් එකක් නෙමෙයි නං. ඒ වගේ එකක් ඇත්තටම Google එකට ඇඩ් කරන එකේ ලොකු ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ කියන්නත් බෑ. මොකද දැන් eBay වගේ ඒවා ඔෆිස් එකක් ඒගොල්ලෝ දාන්නේ නැහැ නේ. හැබැයි ඒගොල්ලෝ Google එකට ඇඩ් කරලා තියෙනවානේ. eBay, AliExpress වගේ ලංකාවේ තියෙන ඔන්ලයින් ස්ටෝර්ස් ඔක්කොම. හැබැයි ඔයාට ඉතින් ඔන්ලයින් බිස්නස් එකකට වඩා ඔයාගේ ෆිසිකල් ලොකේෂන් එකක් තියෙන එක නම් ඔයාට මෙතනින් yes කියන එක දීලා ඔයාට next කළාට පස්සේ ඔයාට ෆිසිකල් ලොකේෂන් එක map එකේ මේ address එක දීලා ගානට ඔයාට ඇඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. ඇඩ් කළා මේ address එක මෙතනට ඇඩ් කළාට පස්සේ next කරන්න පුළුවන් map එකෙන් හරියටම ලොකේෂන් එක තෝරලා ඒ ස්පොට් එක තෝරගත්තට පස්සේ. ඊට පස්සේ ළමයි සමහර වෙලාවට ඔයාගෙන් අහන්න පුළුවන්කමක් තියෙනවා where do you serve to your customers කියලා. ඔයා address එක දැම්මොත් ළමයි ඒක ගොඩක් වෙලාවට අහන්නේ නැහැ. address එක නැතුව ඔයා ඉස්සරහට ආවොත් අනිවාර්යෙන් මෙන්න මේ ප්‍රශ්නේ අහනවා. ඉතින් address එක නැතුව ආවට පස්සේ ඔයා කොහෙද මේ සර්වර් ලබා දෙන්නේ කියලා. ඔයා මුළු ලංකාවටම ලබා දෙනවා නම් ඔයාට සරලවම ශ්‍රී ලංකා කියලා තෝරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා මේ රටක වෙනම ප්‍රදේශයකට විතරක්, ඒ කියන්නේ හිතන්නකෝ ශ්‍රී ලංකාවේ ඔයා කොළඹ දිස්ත්‍රික්කයේ වෙස්ටර්න් ප්‍රොවින්ස් එකට විතරක් නම් ඔයාට මෙතනින් වෙස්ටර්න් ප්‍රොවින්ස් එහෙම නැත්නම් ඒ අදාළ ඒරියා එක හරියටම තෝරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ළමයි ඊට පස්සේ යනවා what contact details do you want to show to your customers කියලා. ඉතින් ළමයි මෙන්න මේක හරිම වැදගත්. මොකද බිස්නස් එකේ කස්ටමර්ස් ලාට පෙන්වන contact details අනුව තමයි මේ කස්ටමර්ස් ලා විත් එක්ක engage වෙන්නේ. ඉතින් මෙතෙන්ට ඔයාට බිස්නස් එකට අදාළ ෆෝන් නම්බර් එක ඇඩ් කරගන්න ඕනේ අනිවාර්යෙන්ම. ඊට පස්සේ ඔයාගේ බිස්නස් එකට වෙබ්සයිට් එකක් තියෙනවා නම් අන්නේ වෙබ්සයිට් එක ඔයාට ටග් ගාලා මෙතනින් URL එක දෙන්න පුළුවන්කම තියෙනවා. හැබැයි ළමයි ඔයාට වෙබ්සයිට් එකක් නැත්නම්, ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයාට වෙබ්සයිට් එකක් අවශ්‍ය නැත්නම් ඔයාට මේ ඔප්ෂන් එක තෝරන්න පුළුවන් I don't need a website කියලා. එහෙම නැත්නම් get a free website based on your info කියලා ඔයාට නොමිලේ වෙබ්සයිට් එකක් ගන්න පුළුවන් මේ Google එකෙන්ම. ඒකට ඔයාගේ මුදලක් අය කරන්නේ නැහැ. ඔයාගේ බිස්නස් ලිස්ටිං එකට අනුව ඒගොල්ලෝ නොමිලේ වෙබ්සයිට් එකක් හදලා දෙනවා. ඉතින් මම මෙතෙන්ට අදාළ වෙබ්සයිට් එකේ ඇඩ්‍රස් එක දීලා next කරනවා. ඊට පස්සේ ළමයි අපෙන් අහනවා staying the know. ඒ කියන්නේ මේ අප්ඩේට්ස් සහ recommendation Google එකෙන් ගෙන්න ගන්න ඕනිද කියලා ඔයාගේ බිස්නස් එක වැඩි දියුණු කරගන්න එක සම්බන්ධයෙන්. ඉතින් ඒක yes කරලා next කරන්න. ඉතින් ඊට පස්සේ ළමයි වැඩේ සම්පූර්ණයෙන්ම හරි. දැන් ඕගොල්ලන්ට තියෙන්නේ finish කියන එක click කරන්න. ඉතින් ළමයි ඊට පස්සේ තමයි අපි අර කතා කරපු වැඩේ තියෙන්නේ. ඉතින් please enter your mailing address to verify කියලා කියනවා. ඔයාව මේ බිස්නස් එක verify කරගන්න ඔයාගේ මේ තැපල් කරන්න පුළුවන්, ඔයාට ලියුම් ගන්න පුළුවන් ඇඩ්‍රස් එකක් දෙන්න කියලා කියනවා. The address as you provide here will be hidden from the public post office boxes are not eligible කියලා. ඒ කියන්නේ මේ ඇඩ්‍රස් එක හිතන්නකෝ ඔයා ව්‍යාපාරයක් කළා, ව්යාපාරයේම ඇඩ්‍රස් එක දුන්නත් මේ ඇඩ්‍රස් එක ඔයාට කස්ටමර්ස් ලාට පෙන්වන්න ඕනි නැත්නම් මේක හිඩන් වෙලා තියෙන්නේ. ඉතින් ඒකට ඔයා ඇඩ්‍රස් එක දෙන්න කියලා කියනවා. ඒ ඇඩ්‍රස් එකට තමයි ඒගොල්ලෝ කෝඩ් එක එවන්නේ. ඉතින් මම මෙතෙන්ට දැන් ඇඩ්‍රස් එක ඇඩ් කරගන්නවා. ඉතින් ඊට පස්සේ ළමයි ඇඩ්‍රස් එක ඇඩ් කරගත්තට පස්සේ next කියන එක ක්ලික් කරන්න ඕනි. ඉතින් ඊට පස්සේ ළමයි ඔයාගේ බිස්නස් එකේ name එක සහ ඔයා ඇඩ් කරපු ඇඩ්‍රස් එක මෙතනින් පේනවා. ඊට පස්සේ මෙතනින් අහනවා contact name එකක්. ඒ කියන්නේ ඔයාව contact කරගන්න ඕනි කොහොමද කියලා, මොන නමද මෙතෙන්ට දෙන්න ඕනි කියලා. ඔයාගේ බිස්නස් එකේ නම සමහර විට එන මේ පෝස්ට් වලදී ඔයාගේ බිස්නස් එකේ නම හරියට දන්නේ නැත්නම් ඔයාව contact කරගන්න නමක් දෙන්න කියලා කියනවා. ඉතින් මම මෙතෙන්ට මගේ නම දෙනවා දිනුක විජේසිංහ කියලා. ඉතින් ඊට පස්සේ ළමයි වැඩේ සම්පූර්ණයෙන්ම හරි. මේ මෙන්න මෙතන verify later කියන එක ක්ලික් කළා. ඔයාට ඕන නම් පස්සේ මේක verify කරගන්නත් පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයා බිස්නස් එක හදලා ඔයා බලාපොරොත්තු වෙනවා කොළඹ ඔෆිස් එකකට move වෙන්න. ඉතින් ඔයාට තාම එතන ඇඩ්‍රස් එක ඔයා දන්නේ නැත්නම් ඔයාට මේ ඔක්කොම ලිස්ටිං හදලා දීලා later කියලා දීලා පස්සේ ඔයාට මේ ඇඩ්‍රස් එක ඇඩ් කරලා ඔයාට පුළුවන්කමක් තියෙනවා මේක verify කරගන්න. ඉතින් මෙතන කියනවා මේ take up to 14 days to arrive කියලා. කියන්නේ දවස් 14ක් විතර යන්න පුළුවන් කියලා කියනවා. ඉතින් ඊට පස්සේ ළමයි මේ විදිහට ඇඩ්‍රස් එක ඇඩ් කරගත්තා නම් ඔයා මේ verify later කියන ඔප්ෂන් එකට ගියොත් ළමයි ඔයාට fully manage කරන්න බෑ කියලා කියනවා ලිස්ටිං එක. ඔයා verify වෙනකන් ඒකින්ද මේක verify කරගන්න ඕනේ. අනිවාර්යයෙන්ම ඔයා සම්පූර්ණයෙන්ම management එක ඔයාගේ අතට ගන්න නම් ඇඩ්‍රස් එකයි contact name එකයි හරියටම ඇඩ් කරගත්තා නම් ඔයාට තියෙන්නේ මේල් කියන එක ක්ලික් කරන්න. ඉතින් ළමයි මේල් කියන එක ක්ලික් කළාට පස්සේ අපිට පෙන්නනවා postcard is coming, you are the postcard verification code in next steps about 14 days. දවස් 14ක් විතර යද්දී ඔයාට හම්බ වෙයි කියලා කියනවා. ඉතින් ඒගොල්ලෝ මේක ඔන්න මේල් කරා කියලා කියනවා. ඉතින් ළමයි එතකොට පෙන්නනවා ඇඩ් කරපු ඇඩ්‍රස් එකත් මේක කියලා. ඊට පස්සේ ළමයි continue කියන ක්ලික් කළාට පස්සේ ඔයාට යන්න පුළුවන් කමක් තියෙනවා ඔයාගේ business listing එකට. ඉතින් ඊට පස්සේ ළමයි මේ වැඩේ ඉවර නෑ. ඒගොල්ලෝ මේ verification එක ගෙවුවා කියලා ඔයාට කියනවා ඔයාගේ services add කරන්න කියලා. ඒ කියන්නේ ඔයාගාව තියෙන restaurant එකක් කියලා හිතන්නකෝ. ඔයා මොනවද දෙන services. එහෙම නැත්නම් ඔයාගාව තියෙන hospital එකක් නම් ඔයා මොනවද දෙන services කියලා. ඉතින් මෙතෙන්ට ළමයි ඔයාට service add කරගන්න පුළුවන්. ඒගොල්ලෝ මේ අර suggest කරපු service මොනවා හරි පෙන්නන ඔයා add කරපු category එකට අනුව එහෙම නැත්නම් ඔයාට පුළුවන් custom services
මෙතනින් ඇඩ් කරගන්න මෙන්න මේක ක්ලික් කරලා. ඉතින් ඊට පස්සේ ළමයි සර්විසස් ටික ඇඩ් කරගත්තට පස්සේ සේව් කරන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ ළමයි ඔයාගෙන් අහනවා ඔයා දවසේ කොයි වෙලාවෙද ඇරලා තියෙන්නේ ඕපන් කරලා තියෙන්නේ. ඉතින් මෙතනින් ඔයා ඉරිදා ඇරලා දෙනවනම් ඉරිදා ඔන් කරලා ඕපන් කරන්නේ කොයි වෙලාවෙද ක්ලෝස් කරන්නේ කොයි වෙලාවෙද කියලා පුළුවන්. ඔයා දවසේ පැය 24 වැඩ කරන ඔන්ලයින් බිස්නස් එකක් වගේ නම් ඔයාලට පුළුවන් මේ ඔක්කොටම 24 hours කියලා දෙන්න. ඉතින් ඊට පස්සේ ඒ විදිහට ඩීටේල්ස් ටික ඇඩ් කරගත්තට පස්සේ ළමයි ඔයාලට පුළුවන් ඒකත් සේව් කරගන්න. ඉතින් මම මේ දැනට ඒක ස්කිප් කරනවා. ඉතින් ඊට පස්සේ ළමයි කියනවා let customers find out more about your business කියලා. ඔයාගේ බිස්නස් එක ගැන පොඩි description එකක් ඔයාලට මෙතෙන්ට ඇඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒකට මම කලින් හදාගත්ත description එකක් මෙතෙන්ට ඇඩ් කරනවා. ඇඩ් කළා මම ඒක සේව් කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන්කමක් තියෙනවා ඔයාගේ ව්‍යාපාරයට දාලා ෆොටෝස් ඇඩ් කරන්න. ඉතින් එතෙන්දී ඒගොල්ලෝ එක්සැම්පල් දාලා තියෙනවා මේ ව්‍යාපාරයේ ෆ්‍රන්ට් එක දෙන්න. ඊට පස්සේ ඒක වැඩ කරන කවුරු හරිත් එක්ක මේ තියෙන මෙන්න මේ වගේ ඉමේජ් ඇඩ් කරන්න කියලා. කියන්නේ ළමයි මේ විදිහට මෙන්න ඕනේ නෑ. හැබැයි අනිවාර්යෙන් ව්‍යාපාරික ස්ථානයක් නම් අනිවාර්යෙන්ම ෆ්‍රන්ට් එකේ ෆොටෝ එකක් දාන්න. ඊට පස්සේ දැන් මේ සලෝන් එකක් නම් කොණ්ඩේ කපන එකක්. එහෙම නැත්නම් ඔයාගේ තියෙන රෙස්ටොරන්ට් එකක් නම් ඒකේ කෑම ඩිෂස් වල ඒවා පිළියෙල කරන කෝකේකි පින්තූරයක්. අන්න ඒ විදිහට ළමයි අර මිනිස්සුන්ට මේක දැක්කට පස්සේ ටක් ගාලා ආකර්ෂණය වෙන විදිහේ ෆොටෝස් ඇඩ් කරගන්න පුරුදු වෙන්න අනිවාර්යෙන්ම. ඉතින් මම දැන් කලින් හදාගත්ත ෆොටෝස් ටිකක් මෙතනට ඇඩ් කරගන්නවා. ඉතින් ඊට පස්සේ ළමයි ඔයාලට පුළුවන් next කියන එක ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ කියනවා ආගේ business profile එක almost ready වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඒක continue කරන්න. continue කළාට පස්සේ ළමයි ඔයාගේ business listing එකට යනවා. මේ business page එක මෙන්න මේක. මෙතනින් ඔයාලට පුළුවන්කමක් තියෙනවා ඔයාගේ business එක manage කරන්න. welcome to Google my business කියලා ඒගොල්ලෝ welcome message එකක් දෙනවා. get started කියලා ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ බිස්නස් එකට අදාළ සම්පූර්ණ ලිස්ටිං එක තමයි මේ තියෙන්නේ. ඉතින් මෙතනින් ළමයි ඔයාලට පුළුවන්කමක් තියෙනවා අදාළ බිස්නස් එකට ඕන නම් බිස්නස් ඊමේල් එකක් ගන්න. ඒකට මුදල් ගෙවන්න ඕනේ. ඊට පස්සේ කස්ටමර්ස්ලත් එක්ක ෂෙයා කරන්න ඕනේ. ඊට පස්සේ මේ ලිස්ටින්ග්ස් කම්ප්ලීට් කරන්න. දැන් මම මේකේ ඇඩ් කරපු නැති hours තියෙනවා, contact information ඇඩ් කරපු නැති ඒවා තියෙනවා, logos ඇඩ් කරලා නැහැ. ඉතින් ළමයි අන්න ඒ විදිහට අන්න ඒ වගේ දේවල් ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්කමක් තියෙනවා. ඊට පස්සේ ළමයි මේ Google එකේ ඔයා ඇඩ් දානවා නම් ඔයාගේ බිස්නස් එක දැන් ඔන්ලයින් වගේ දුවනයක් නම් ඔයාලට පුළුවන් ඇඩ් දාන්න. අන්න ඇඩ්වර්ටයිස්මන්ට් දාන්න. ඒගොල්ලෝ ක්‍රෙඩිට් $45ක ෆ්‍රී ක්‍රෙඩිට් එකකුත් දීලා තියෙනවා. ඉතින් ඒකත් ළමයි ඔයගොල්ලන්ට ක්ලේම් කරගන්න පුළුවන්. හැබැයි මේ $45 ගන්න නම් ඔයා $15ක් වියදම් කරන්න ඕනේ. $15ක් වියදම් කරාම ඒගොල්ලෝ 45ක් දෙනවා. ඒ කියන්නේ සම්පූර්ණ $60ක ඔයාලට ඇඩ් දාන්න පුළුවන් $15ක් වියදම් කරලා. ඉතින් ළමයි මේ හැමදේම කරනවා අනිවාර්යෙන් වෙරිෆයි කරගන්න ඕනේ. ඉතින් වෙරිෆයි කරන්න නම් දැන් මම හිතන්නේ මැසේජින් කියන එකට ගියොත් ඔයා වෙරිෆයි වෙලා නැහැ කියලා තාම පෙන්නනවා. ඉතින් verify for messaging කියන එක ක්ලික් කරාට පස්සේ ළමයි ඒගොල්ලෝ අනිවාර්යෙන්ම ඉල්ලන්නේ අපිට එවපු අර කෝඩ් එක ඇඩ් කරන්න කියලා. ඉතින් ළමයි මේ කෝඩ් එක එනකන් අපිට ඉන්න වෙනවා. ඉතින් මම මේක ඊළඟ වීඩියෝ එක අරගෙන එන්නම්. මේ කෝඩ් එක මට ලැබුණාට පස්සේ කොහොමද මේක verify කරන්නේ? verify කරගත්තට පස්සේ කොහොමද අපි මේ listing එක manage කරලා Google එකේ ලස්සනට appear කරගන්නේ කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කළේ my business Google my business වලට ඔයා ගාව තියෙන ව්‍යාපාරය ඇඩ් කරන්නේ කොහොමද? ඒ වගේ මේක verify කරගන්න අදාළ verification number එක කොහොමද ඔයාගේ ගෙදරටම Google හරහා ගෙන්න ගන්න කියලා. ඉතින් මෙන්න මේ verification number එක enter කරලා ඔයාගේ business එක verify කරගත්තට පස්සේ තමයි Google ඔයාට මේ business එකට දෙන panel එක ඔයාට manage කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ ගැන මම වෙනම වීඩියෝ එකක් කරන්නම්. මගේ pin number එක මම ගාවට ආවට පස්සේ ඉතින් අනිවාර්යෙන්ම මමත් මේ pin number එක හම්බෙච්ච ගමන් ඔයගොල්ලෝ දකින්න ඇතිනේ. දවස් 14ක් යනවා කියලා කිව්වා. ඉතින් දවස් 14කට අඩු කාලයක් ඇතුළත අනිවාර්යෙන්ම මට pin number එක හම්බ වෙයි. ඉතින් pin number එක ආපු ගමන් මම ඔයගොල්ලොත් එක්කම වීඩියෝ එකක් කරලා කතා කරන්නම් කොහොමද මේ pin number එක enter කළාට පස්සේ ඔයාගේ location update කරනවා නම්, website add කරනවා නම්, photos add කරනවා නම් මේ panel එක manage කරලා ඔයාගේ ව්‍යාපාරයට තියෙන online presence එක මිනිස්සු ඔයාගේ internet එකේදී ඔයාගේ ව්‍යාපාරය හොයාගන්න තියෙන අවස්ථා වැඩි කරන්නේ කොහොමද? ඔයාගේ phone number එකට එන calls ගන්න වැඩි කරගන්න ඔයාගේ මේ panel එක ලස්සනට interactive විදිහට හදාගන්න. ඒ වගේම කොහොමද මේක මිනිස්සු දකින්න විදිය වැඩි කරගන්න මේ panel එක හරියට manage කරන්නේ කොහොමද කියලා ඊළඟ වීඩියෝ එකෙන් අනිවාර්යෙන් කතා කරන්න. ඉතින් ඒ ඊළඟ වීඩියෝ එක අප්ලෝඩ් කරපු ගමන් ඔයාලට ගෙන්න ගන්න ඕන නම් පළල තියෙන රතු පාට subscribe කියලා බටන් එකක්. ඉතින් අන්නේ බටන් එක ක්ලික් කරලා මගේ channel එක subscribe කරන්න. ඒ වගේම ඊට පස්සේ තියෙන bell icon එක ක්ලික් කරලා ඒකේ all notification කියන එක on කරලා තියාගන්න. එතකොට තමයි මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම ඒ notification එක ඔයාට එන්නේ. ඒ වගේම මෙතනින් වටන මගේ social media like කරන්න, follow කරන්න. එහෙනම් තාත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්.